අපි මෙච්චර මේ වෙලා අපිට තේරෙන්නේ නෑ තාම විදිහට නෑ. අපි අනවබෝධ යුක්තව කටයුතු කරනවා කියනවා. එතකොට මේ ජීවිතේ තව යම් දේවල් ටිකක් අපි නොදැක්ක නොදැක ටිකක් ලැබෙනවා. අපිට හිතෙනවා අපි ජීවිතේ ගැන දන්නවා කියලා. නමුත් එතන යම් කිසි කෙනෙක් මම කාපු රසම රසම කොත්තුව මේක තියෙන්නේ තිහගොඩ. තිහගොඩ කඳුරු පාරේ තමයි තියෙන්නේ. ඇත්තටම තිහගොඩ හොඳ කෑම කඩයක් නෑ. ඉතින් මේ ෂොප් එක අලුතෙන් තමයි දැම්මේ. මං දවස් 3ක්ම එක දිගට මේ කොත්තුව කෑවා. මාරම මාරම රහයි. ඉතින් ඔයාලත් තිහගොඩ අවට ඉන්නවා නම් මං නම්බරේ දාන්නම්. ෂොප් එකේ නම නම් දන්නේ නෑ. හැබැයි මම නම් කියන්නේ එයාට කොත්තු වැඩ කියලා. ඉතින් මම නම්බරේ දාන්නම්. ඔයාලා මේ වගේ රසම රස කොත්තුවක් කන්න ඕන නම් කොත්තු වැඩට අමතන්න. අපිට.